ඉතින් වෙනදා වගේම සඳුදාන් නුගසවණෙන් අපි ඔබේ ආලින්දට ඇවිල්ලා තියෙනවා රසවත් පණිවිඩයක් අරගෙන. රසවත් පණිවිඩයක් කිව්ව සැනින් ඔබ දන්නවා. ඔව්. මේ ලොකු කුඩා ભેදයකින් තොරව ඉතාමත් ආසාවෙන් කන්න කැමති දෙයක් ගැන අද අපි කතා කරන්න ලෑස්තිලා ඉන්නේ. ඒ කේක් එකක් කොහොමද හදාගන්නේ? මූලික වශයෙන්ම කේක් එකක් කොහොමද අලංකාර කරගන්නේ කියන එක සම්බන්ධව කතා කරන්න අපි මේ සූදානම් වෙන්නේ. ඒ සම්බන්ධව ඔබ දැනුවත් කරන්න අපේ මැදිරියට අපි ආරාධනා කළ තියෙනවා කේක් නිර්මාණ ශිල්පිනී හර්ෂි බොතේජු මහත්මිය ඔබ ඉතාමත් ගෞරවයෙන් පිළිගන්න අපි වැඩසටහනට ආයුබෝවන්. ආයුබෝවන්. මේ පිළිබඳ ඇය ඉතාමත් නිරවුල්ව ඒ වගේම පැහැදිලිව පියවරෙන් පියවර කියලා දෙන නිසා ඒ සටහන් කර ගැනීම ඔබ සතුයි. ඒ නිසාම කොලයක් පෑනක් අරගෙන සූදානම් වෙන්න වැඩසටහන අවසානයේත් එක්ම අපිත් එක්ක රැඳී සිටින්න. ඉතින් මහත්මිය අද අපි මොකක්ද හදන්න යන කේක් එක? අද මම හිතුවා කරන්න ටී-ෂර්ට් ඩිසයින් එකක කේක් එකක්. මේක කව කරන්නේ බට අයිසිං වලින්, සොෆ්ට් බට අයිසිං වලින්. ටී-ෂර්ට් එක පාට දෙකකින් කරන්න හිතුවා. මම මුලින්ම කියන්නම් බට අයිසිං එක හදා ගන්න විදිහ. මේකට ග්‍රෑම් 100ක් බටර්, ග්‍රෑම් 400ක් අයිසිං සුගර්, ඒ දෙක එකට එකතු කරලා කැමති එසන්ස් ජාතියක් දාලා රස කරගන්න පුළුවන්. එහෙම තමයි අයිසිං එක හදාගන්නේ. හරි. ඉතින් හර්ෂි, දැන් මූලික වශයෙන්ම කියන්නේ ප්‍රථම වතාවට කේක් එකක් හදාගන්න කෙනෙක් හිටියොත් ඔහුට ඕ ඇයට දැනුවත් කරොත් මේ කේක් එකකට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද? අද මෙතන මේ කේක් එක මම කිලෝ එකක කේක් එකක් තමයි හදලා තියෙන්නේ. මේකට ග්‍රෑම් 250ක් බටර්, ග්‍රෑම් 250ක් සීනි, ඒ දෙක එකට බීට් කරලා ඊට පස්සේ බිත්තර පහක් එකින් එක එකතු කරගෙන තියෙනවා. ඊට පස්සේ පිටි 250කට බේකින් පවුඩර් තේ හැන්දක් දාලා ඒ දෙක එකට හලාගෙන මේ බැටර් එකට එකතු කරගෙන තියෙනවා. ඊට පස්සේ අන්තිමට වැනිලා එසන්ස් දාලා තියෙනවා. මොකද මම අද හදලා තියෙන්නේ වැනිලා කේක් එකක් හින්දා. ඔව්. අපි තව පොඩි දෙයක් මතක් කරමු. කොයි වගේ උෂ්ණත්වයකද මේක බේක් කරගන්නේ? ඒ වගේම කාලයේ සම්බන්ධ සෙන්ටිග්‍රේඩ් අංශක 175ක් උෂ්ණත්වයේ ප්‍රී හීට් කරපු අවන් එකක විනාඩි 45ක් බේක් කරා නම් ඇති. මේ ට්‍රේ එක ගැනත් කියමු. මම මේ පාවිච්චි කරලා තියෙන අඟල් 8ක් පළල, අඟල් 10ක් දිග කොටු ට්‍රේ එකක්. අද ෂර්ට් එකක් කරන හින්දා මම හිතුවා කොටු ට්‍රේ එකක බේක් කරගන්න. හොඳයි. එහෙනම් අපි ඇයගෙන්ම අහලා දැනගමු කොහොමද මේක අලංකාර කරන්නේ කියලා. අපි මුලින්ම මේකට මම වර්ණ මුකුත් එකතු කරලා නැහැ. මේ බටර් අයිසිං එකේ පාට. මේකෙන් අපි මුලින්ම මම හිතුවා පාට දෙකෙන් ඉරි හැඩයට මේ අයිසිං කරගන්න. ඒ කියන්නේ අපිට ඕනම හැඩයකට අයිසිං කරගන්න පුළුවන් තමන්ගේ රුචිකත්වය අනුව. ඔව්, තමන්ට කැමති විදිහකට. මුලින්ම අපි මේකේ මේ වගේ දැන් ඔබගේ මේ ශේෂ්ත්‍රයේ අත්දැකීමත් එක්ක මේ වර්ණ සංකල්පනය සම්බන්ධව ඔබ ඉතාමත් දක්ෂ බව අපි දන්නවා. ඉතින් මේ සම්බන්ධව ආධුනිකයෙක් නම් මේ වර්ණ සංකල්පනය සම්බන්ධයෙන් ඔබට මොන වගේ උපදෙසක්ද දෙන්න පුළුවන්? මේක තමුන්ට කැමති පාට දෙකක් එකතු කරන්න පුළුවන්. දැන් මම මේ මුලින්ම කරන්නේ මේ නිල් පාටයි සුදු පාට. මේ පාට නම් බට අයිසිං එකේම පාට. නිල් පාට මම හිතුවා එකතු කරගන්න. මේක ටී-ෂර්ට් එකක් හින්දා සාමාන්‍යයෙන් පිරිමි කෙනෙකුට, පිරිමි ළමයෙකුට වගේ ගැලපෙන හින්දා තමුන්ට කැමති වර්ණයක් මේ එකතු කරගන්න පුළුවන්. දෙකක් හෝ තුනක් තමුන් කැමති විදිහට ආස පාට මේකට එකතු කරගන්න පුළුවන්. ඔව්. මේ දවස්වල උපන් දිනයක් කියුවහම කේක් එකක් අවශ්‍යමයි. ඉතින් මේ වගේ කේක් එකක් මොන වගේ සාදයක් සඳහාද සුදුසුම? මේක පිරිමි ළමයෙක්ගේ බර්ත්ඩේ එකකට තමයි, තාත්තා කෙනෙකුට, හස්බන්ඩ් කෙනෙක්ට වුණත් බර්ත්ඩේ එකකට හදන්න පුළුවන් කේක් එකක්. ඔව්. ඔබගේ නිවසේ ආදරණීයන්ට ඔබටත් පුළුවන් මේ වගේම රසවත් අලංකාර කේක් එකක් හදලා දෙන්න. අපි මතක් කරොත් හරිෂේ, මේකට යොදාගෙන තියෙන නොසෙල් එක මොකක්ද? ඒ වර්ගයේ අංකය? අද මම පාවිච්චි කරලා තියෙන්නේ ස්ටාර් නොසල් එක. සාමාන්‍යයෙන් කේක් එකක් ගොඩක් වෙලාවට ෆිල් කරන්න පාවිච්චි කරන්නේ ස්ටාර් නොසල් එක තමයි. අද පාවිච්චි කරපු ස්ටාර් නොසල් එකේ අංකය අංක 18. අලුතෙන්ම පුරුදු වෙන කෙනෙක් නම් ටිකක් ලොකු ස්ටාර් එකට යන එක ලේසි. මොකද ඉක්මනට ඒක ෆිල් කරගන්නත් පුළුවන්, පහසුවෙන් ෆිල් කරගන්නත් පුළුවන්. අද භාවිතා කරන්නේ අංක 18. ඔව්.
ඇත්තට ඒ වගේමයි දැන් නිවසේ සීමිත ප්‍රමාණයක නොසෙල් ප්‍රමාණයක් තියෙන කෙනෙක්ට ඒ කියන්නේ මූල්‍ය ප්‍රථමයෙන්ම කරනවා නම් ඔය දේ. එතකොට එයා භාවිතා කරන්න සුදුසුම නොසෙල් වර්ගය මොකක්ද? කේක් එකක් ෆිල් කරන්න ඇත්තට මම අර කිව්වා වගේ ලේසිම ස්ටාර් එකෙන් තමයි ගොඩක් වෙලාවට ස්ටාර් නොසෙල් එක තමයි පාවිච්චි කරන්නේ කේක් එකක් ෆිල් කරන්න කව කරන්න. මමත් මේ දැන් මේක කියලා දෙන්න හිතුවා අලුතෙන් ඉගෙන ගන්න කෙනෙක්ට ස්ටාර් එක ලේසි හින්දා. ඔබ කේක් එකක් රස විඳලා නැති කෙනෙක් නැහැ. හැබැයි ඒ වගේ වෙන්නේ අපි කට පිනවගෙන තියෙනවා. නමුත් කේක් එකක් තුට්ටු සැනින්ම අපේ ඇස් පිනවන්න පුළුවන් නම් අපි ගොඩක් කැමති වේයකට. ඕනම කෙනෙක් කැමති තමන්ගේ ඇහැ පිනවනවා නම්. ඊට පස්සේ තමයි අපි කන්නේ. ඒ නිසාම මේ වගේ කේක් එකක් අලංකාර කර ගැනීම ඉතාම වටිනවා. ඔබේ ඕනෑම සාදයකට මේ වගේ ලස්සන කේක් එකක් හදා ගන්න ඕන නම් මේ සියල්ල අත්දැක බලන්න සිද්ධ වෙනවා. අපි දැන් සුදු පාටින් කව කරගත්ත කොටස කරලා ඉවරයි. දැන් අපි නිල් පාටින් ඉතුරු ටික ෆිල් කරමු. දැන් අපි මේකට යොදාගෙන තියෙන නොසෙල් එකත් ස්ටාර් නොසෙල් එකමද නැත්නම් එකම නොසෙල් එක තමයි. ඒතර අපිට වර්ග දෙකකින් උනත් භාවිතා කරලා ඊටමත් අලංකාර කේක් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඔව් මේක ඉරි තියෙන හින්දා එකක් ස්ටාර් එකෙන් ෆිල් කරලා කැමති නම් අනිත් එකට වෙන නොසල් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. නමුත් මම අද පාවිච්චි කරන්නේ දෙකටම එකම නොසල් එක. නිවසේ ඉන්න ඔබට ඔබ ළඟ තියෙන සීමිත නොසල් ප්‍රමාණයෙන් ඕනෑම නොසල් එකක් මේකට භාවිතා කරන්න පුළුවන් වගේම ඕනෑම වර්ණයක් ඔබ කැමති වර්ණයක් මේකට භාවිතා කරගෙන ඔබේ දූ දරුවන් කැමති වර්ණ භාවිතා කරමින් මේ කේක් එක අලංකාර කර ගැනීම හැකියාව ඔබට තියෙනවා. දැන් අපි ෂර්ට් එකේ මූලික පියවරල් සියල්ලම නිම කරගෙන තියෙනවා. අපි බලමු ඉදිරියට ඇය මොකද්ද මේ අලංකාර කිරීම සඳහා යොදාගන්න දේවල් ටික මොනවද කියලා. මම හදාගෙන ආවා ෆොන්ඩන්ට් එකෙන් කලර් එකයි මේ ෂර්ට් එකේ බොත්තම් ටිකයි. ඒක නම් ටිකක් නීට් එකට දාගන්න අමාරුයි බට අයිසිං වලින්. ඒ හින්දා ෆොන්ඩන්ට් වලින් මම ඒක හදාගෙන ආවා. ෆොන්ඩන්ට් රෙසිපි එකක් අපි ඊළඟ පාර කියලා දෙමු හදාගන්න විදිහ. මේ විදිහට හරියටම මැද්දෙන් මේක තියනවා. වත්තන් ටික කොහොම කේක් එක මැද්දෙන් තියාගෙන ඊට පස්සේ මේ විදිහට මෙහෙම හරියටම මැද්දෙන් කලර් එක තියාගන්න. මේ තමයි ඇය නිම කර අලංකාර ලෙස නිම කරවගත් කේක් එක. ඉතින් ඇත්තටම කෙනෙක්ට හිතන්න පුළුවන් ටී ෂර්ට් එකක් විදියට කේක් එකක් හදන්න ගත්තාම ඒකට අවශ්‍ය පතුරම කොහොමද හදාගන්නේ වගේ. හැබැයි ඇය ඉතාමත් ලස්සන විදියට සාමාන්‍ය කේක් එක හැඩයක්ම අරගෙන ටී ෂර්ට් එකක් නිර්මාණය කළා තියෙනවා. ඉතින් මේ වගේම හරවත් රසවත් පණිවිඩයක් අරගෙන අපි නැවතත් නුගසෙවණෙන් එනවා. ඉතින් මේ පිළිබඳව අපව දැනුවත් කළ ඔබට බෙහෙවින්ම ස්තුතියි.